මේ දවස්වල ට්‍රෙන්ඩින් වෙන්නේ මෙන්න මේ AI photo එක හදන්න දන්නවද? ඒ ගැන තමයි අද කියලා දෙන්න හදන්නේ. ස්කිප් කරන්න නැතුව එන්න යන් ඒක හදන්න. ඉස්සෙල්ලාම යන්න ඔයාගේ TikTok account එකට. ඊට පස්සේ ගියාට පස්සේ මෙන්න මේ විදියට තමයි පෙන්නන්නේ. හරි. ඊට පස්සේ මෙන්න මේ විදියට සර්ච් කරගන්න මං උඩ ටයිප් කරගන්න විදියට මං මේක ටයිප් කරලා තිබුණේ. ඊට පස්සේ ඔයාලට මෙතනින් කැමති ඉෆෙක්ට් එකක් තෝරා ගන්න පුළුවන්. ඊටත් පස්සේ මෙන්න මේ විදියට ඔයා කැමති ඉෆෙක්ට් එකක් තෝරාගෙන මෙතනින් ඇතුළට යන්න. ඊට පස්සේ මෙන්න මේ විදියට තමයි එන්නේ. ඔයා මෙතනින් ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්න ඕනේ. කැමති වීඩියෝ එකක් ඔයාට සිලෙක්ට් කරගන්න පුළුවන්. පොඩි වෙලාවක් ගත වෙනවා මේක පොඩ්ඩක් හැදිලා එන්න. හැබැයි ඔයා මෙතනින් ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්න ඔයාගේ ගැලරි එකට ගිහිල්ලා. මං සාමාන්‍යයෙන් මෙන්න මේ ෆොටෝ එක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදියට මේක හැදිලා එනවා. දැන් බලන්නකෝ කොහොමද ලස්සන. ඔයත් මේ විදියට කරලා බලන්න. ඔයාට මේක තේරෙන්නේ නැත්නම් අපේ TikTok link එක යටින් දාලා තියන්නම්. එහෙනම් මේ වගේ අලුත් දේවල් බලන්න අපිව ෆලෝ කරලා තියාගන්න.